වස්සාන ධර්ම දේශනා දකින්නන්ගේ සිත් පිනවන නැවත නැවත බලන්නට හිතෙන ශරීර සෝභාවක් උත්තුංග දේහයක් බුදුහාමුදුරන්ට තිබුණා. ඉතින් ඒ සාරා සංක කල්පලක්ෂයක් මුළුල්ලෙහි පාරමී පුරපු මෛත්‍රිය පුරුදු කරපු නිසාම උන්වහන්සේට ඒ රූප සෝභාව ආවේ. එහෙනම් පින්වතුනි මේ ශරීර අලංකාරය පැහැපත් බව වර්ණවත් බව පෞරුෂය තේජස පවතින්න නම් අපි සංසාරේ මේ භවයේ අපට එය තියෙනවා නම් එය පවත්වන්නත් ඉදිරි භවවලදී කෙනෙකුට එහෙම නැත්තම් හොඳ රූපයක් ඉදිරි භවයකදී ඒ රූපය පැහැපත් බව වර්ණ සම්පත්තිය ඇති කරගන්න නම් අපි තුල පුරුදු පුහුණු කළ යුතු කුසල ශක්තියින් කීපයක් තියෙනවා. අන්න ඒ රූපය හොඳින් පවත්වා ගන්නට නම් අපි තුල පුරුදු පුහුණු කරන්න ඕන පින්වතුනි. අපි තුල තියෙන ඊර්ෂ්‍යාව, ක්‍රෝධය පිටු දැකලා අපි තුල ඇති කරගන්න ඕන මධ්‍යස්ථ චිත්ත ශක්තිය. අන්න ඒගේ දියුණුව දැකලා සතුටු වෙන ගතිය. මෛත්‍රිය, ක්‍රෝධය පිටු දැකලා මෛත්‍රිය පුරුදු කිරීම. අන් අයගේ රූපයට ඊර්ෂ්‍යා නොකිරීම, ඔවුන්ගේ වත්කමට, ධනයට, පෞරුෂයට, තේජසට ඊර්ෂ්‍යා නොකිරීම සහ සියලු දෙනා සුවපත් වේවා කියන මේ මෛත්‍රී සහගත චේතනාව පුරුදු පුහුණු කළොත් ඊ타ම ශරීර ස්වභාවයෙන් යුක්ත ජීවිතයක් ඔබටත් ඇති කරගන්න පුළුවන්. ඒ නිසා අන්න ඒ පිළිබඳව ඔබත් අදම හිතන්න ඕන පින්නතුනේ. දිනපතා නවතම ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට වස්සාන ධර්ම දේශනා අපගේ YouTube නාලිකාව දැන්ම subscribe කරන්න. බෙල් අයිකනය ක්ලික් කරන්න. වස්සාන ධර්ම දේශනා YouTube නාලිකාව ඔස්සේ ප්‍රචාරය වන මෙම සුමధుර ධර්මානුශාසනාව වෙනුවෙන් පින්පර දායකත්වයෙන් කටයුතු කළේ කාලිංග හරිස්චන්ද්‍ර මහතා සහ දීපිකා දොඩංගොඩ මහත්මිය යන පින්වත් දෙපළයි. එම දෙදෙනාගේ අරමුණ වන්නේ සෞදි අරාබියේ රියාද් නුවර සේවය කරන කාලිංග හරිස්චන්ද්‍ර මහතාගේ අගෝස්තු 29 වන දිනට යෙදෙන 53 වන ජන්මදිනය වෙනුවෙන් ආශිර්වාද ප්‍රාර්ථනා කරමින් වස්සාන ධර්ම දේශනා YouTube නාලිකාව ඔස්සේ ධර්ම දානමය පින්කමක් සිදු කිරීමයි. අද දේශකයන්න් වහන්සේ අතිපූජනීය මාලිම්බඩ පඤ්ඤාසාර ස්වාමීන් වහන්සේ. අවසරයි අපේ හාමුදුරුවනේ. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස දසයිමේ භික්ඛවේ ධම්මා ඉට්ඨා කන්තා මනාපා දුර්ලභා ලෝකස්මින් තී. ගරුතර මහා සංඝරත්නයන් අවසරයි ශ්‍රද්ධාවන්ත පින්වතුනි, අද මේ උතුම් ධර්ම දානමය පින්කමෙහි පුණ්‍යවන්ත දායකත්වයෙන් කටයුතු කරන්නේ කාලිංග හරිස්චන්ද්‍ර මහතා සහ දීපිකා දොඩංගොඩ මහත්මිය විසිනුයි. මේ පුණ්‍යවන්ත දෙදෙනාගේ ප්‍රධාන අරමුණ තමයි
සෞදි අරාබියේ රියාද් නුවර සේවය කරන කාලිංග හරිස්චන්ද්‍ර මහතාගේ අගෝස්තු 29 වන දිනට යෙදෙන 53 වන ජන්මදිනය වෙනුවෙන් ආශිර්වාද ප්‍රාර්ථනා කරමින් ධර්ම දානමය පින්කම සිදු කිරීමයි. ඒ නිසා එතුමාට අපි ප්‍රාර්ථනා කරනවා නිදුක් නිරෝගී සුවපත් භාවය ලැබේවා, දීර්ඝායුෂ ලැබේවා, සුබ උපන්දිනයක් වේවායි කියා. තවත් අරමුණු කීපයක් සඳහන් කරලා තියෙනවා. ඒවා ධර්මදේශනාව අවසානයේදී අපි සිහිපත් කරලා ආශිර්වාද කිරීම, පුණ්‍යානුමෝදනා කිරීම කරමු. එතෙක් බුදු බණ පදයකට අවධානය යොමු කරමු පින්වතුනි. ශ්‍රද්ධාවන්ත පින්වතුනි, මේ ඔබ සූදානම් වන්නේ ලෞතර බුදුරජාණන් වහන්සේ විසින් පතල මහා කරුණාවෙන් ලෝකයාට දේශනා කොට වදාළ සද්ධර්මයෙන් බිඳක් ශ්‍රවණය කරන්න. ධර්මයේ තරම් පින්වතුනි අපේ ජීවිතයට යහපත සලසන අන් කිසිවක් මේ මිහිපිට නැහැ. විවිධ දේවල්, විවිධ චින්තනයන්, විවිධ අදහස් සුදහස්, විවිධ ආගමික මති මතාන්තර ලෝකයේ පුරා විහිදී පැතිරී තියෙන එක ඇත්ත. ඒ වුණාට මේ සමස්ත ලෝකයටම අඩුවක් නැතුව ශාන්තිය ගෙන දෙන, සැනසීම උරුම කරලා දෙන, සතුට ගෙන දෙන යම් දර්ශනයක් වේද ඒ බෞද්ධ දර්ශනයයි. ජාති, කුල, ආගම්, පන්ති, උස් පහත්, දුප්පත් පොහොසත් මේ කිසිදු ભેදයක් නැතුව ජනතාවගේ අදහස් සුදහස්, ජනතාවගේ හදවත්වලට සමීප වෙන, දුප්පතාගේ කියලා නැහැ, පොහොසතාගේ කියලා නැහැ, ධර්මයේ ඕනෑ තැනක් ස්පර්ශ කිරීමේ භාග්‍ය මේ සද්ධර්මයේ තුල අන්තර්ගතයි. සමහර ලෝකයේ ආගම් තියෙනවා ප්‍රභූ පන්තියට පමණයි ඒ ආගම් පිළිගන්න පුළුවන්, අදහන්න පුළුවන්, ඒවායේ පිළිවෙත් රකින්න පුළුවන්. බලන්න බුදුදහම මොනතරම් සමානාත්මතාවක් ලෝකයට ගෙන එනවද? ගැඹුරු සූත්‍ර ධර්ම වේවා, සරල සූත්‍ර ධර්ම වේවා, මේ ඕනෑම ධර්මයක් ඕනෑම කෙනෙකුට උවමනාව, අවශ්‍යතාව, ගෞරවය, ශ්‍රද්ධාව පවතී නම් මෙය සොයන්න, බලන්න, මේ ගැන පරිේෂණ කරන්න, විවේචන කරන්න ඕනෑ තරම් හැකියාව තියෙනවා. පින්වතුනි, ලෝකයටම ભેදයකින් තොරව සියලු දෙනාට සොයා බැලිය හැකි සමානාත්මතාව පිළිබිඹු කරන මෙවන් දර්ශනයක් මේ මිහිපිට තවත් ඇති වී නැහැ. තම තම නැන පමණින් ග්‍රහණය කරගත හැකි, පිළිපැදිය හැකි, අත්දැකීමට ලක් කළ හැකි මේ දහම අපට සැනසීම උරුම කරන, ජීවිතය මෙලොවින් ලෞකික වශයෙන් සාර්ථක කරන, පරලොව සුගතිය අත්පත් කර දෙන, ලෝකෝත්තර නිර්වාණ ශාන්තිය සාක්ෂාත් කර දෙන උත්තරීතර ධර්මයක් පින්වතුනි. අපි තුල පවත්නා දුක්මුසු, බැරෑරුම්, අවුල් සහගත ඕනෑම මානසික තත්වයකට, ඕනෑම ගැටලුවකට විසඳුම සොයාගත හැකි
ධර්මය තමයි සම්බුදු දහම. ඒ නිසා මේ ධර්මය අපේ ජීවිතයට එක් කරගන්නට පින්වතුනි අපි උත්සාහ කළ යුතුයි. ධර්ම රසය දැනුනොත් අපි ඒ පසුපස හඹා යන්නට පුරුදු වෙනවා. ඒ තුල තව තව අපට දහම් රසය ගෙන දෙන අතර සැනසීම උරුම කරලා දෙනවා පින්වත්නි. ලෝතර බුදුරජාණන් වහන්සේ දේශනා කළ සූත්‍ර ධර්මයක් තියෙනවා. ඉට්ඨ ධම්ම සූත්‍රය. කුමක්ද දේශනාව? ඉට්ඨ ධම්ම සූත්‍ර දේශනාව. මේන් අවධාරණය කරනවා මේ ලෝකයේ සියලු මිනිසුන් ඉට්ඨා කන්තා මනාපා ඉට්ඨා කැමැතිවන කන්තා සිත් පිනවන මනාපා සිත් සතුටු කරන එහෙත් දුර්ලභ වූ කරුණු 10ක් පිළිබඳව කැමැති සිත පිනවනවා සිත සතුටු කරනවා. ඒත් පින්වතුනි සුලභ නැහැ, දුර්ලභයි මේ කරුණු 10. නමුත් මේ කරුණු 10 අපේ ජීවිතයට එක් කරගන්නට අපි උත්සාහගත යුතුයි. එහි පළමු කරුණ තමයි පින්වතුනි භවභෝග ඇති බව. අපි කවුරුත් ලෞකික වශයෙන් ගත්තහම කැමති හොඳ ආර්ථිකයක් අපට පවතිනවට. ශක්තිමත් ආර්ථිකයට හිමිකම් කියන්නට අපි කැමති. මිල මුදලින්, ධන ධාන්‍ය වලින්, ඉඩකඩම් වලින්, ගේ දොර වලින්, යාන වාහන වලින්, ඇඳුම් පැළඳුම්, රන් රිදී මුතු මැණික් ඇතිව අඩුවක් පාඩුවක් නැතිව ජීවත් වෙන්න අපි කවුරුත් කැමති පින්වතුනි. මේ භවභෝග අපට නිකන් ලැබෙන්නේ නැහැ. අපි ඒ සඳහා උත්සාහ කරන්න ඕන. අන්න ඒක තමයි කිව්වේ කැමති අපි භවභෝගවලට. අපිට භවභෝග තියෙනවා නම් අපේ සිත පිනා යනවා. අපේ හිත සතුටු කරනවා. සැපවත් ජීවිතයක් අපට ගත කරන්න පුළුවන්. හැබැයි දුර්ලභයි, නිකං පහළ වෙන්නේ නැහැ. මේ උත්සාහයෙන් අපි ළඟා කරගත යුතුයි. උත්ථාන විරියාදිගතා බාහා බල පරිචිතා. උත්සාහයෙන් බාහුබලයේ යොදා සේදාවක් කිත්තා දහඩිය මහන්සියෙන් තමයි උපය ගන්න ඕන. මිල මුදල් නැත්තම් ලෞකික ජීවිතය සාර්ථක කරගන්න බෑ. මිල මුදල් උපයා ගන්න අපි තුල උත්සාහය කියන එක තිබිය යුතුයි. උත්සාහය නැතුව පින්වතුනි නිකං පහළ වෙන්නේ නැහැ. හේතුවක් නැතුව පහළ වෙන්නේ නැහැ. ඒ නිසා අපට මේ භවභෝග ලැබෙන්න නම් අපි උත්සාහයෙන් නොපසුබස්නා බවින් යුක්තව සැලසුම් සහගතව දෑත වෙහෙසවලා දහඩිය හෙළලා නිවැරදිව ධාර්මිකව ධනයක් උපයා ගන්න ඕන. නිවැරදි බව බුදුදහම හැම විටම සාකච්ඡා කරන කරුණක්. හරියට මල නොතලා රොන් ගන්නා බමරෙකුසේ අනුන්ට කරදරයක් නැතුව ධනය උපයන්නයි බුද්ධ දේශනාවේ සඳහන් වෙන්නේ. දැහැමින් පොහොසතෙක් වෙන්න බුදුදහමින් බාධාවක් නැහැ. පොහොසත්කම ජනතාව තුළ තියෙන්න ඕන, ශක්තිමත් ආර්ථිකයක් තියෙන්න ඕන. එතකොට තමයි ලෞකික ජීවිතයේ සැපවත් භාවය ගොඩනැගෙන්නේ. එහෙනම් පින්වතුනි ඒ ධනයෙන් ආඩ්‍ය වීම, භවභෝගයෙන් සමන්විත වීම, ඒකට කියනවා අපි අත්ති සැප කියලා.
අත්ති සැප කියන්නේ ධනය ඇතැයි සතුටු වීම. එහෙනම් මේක දුර්ලභ වෙන්නේ මේක නිකන් ලැබෙන්නේ නැහැ. මේක උත්සාහයෙන් තමයි අපි ලබා ගන්න ඕන. කාටත් එක සමානවම ලෝකේ ධනය ලැබෙන්නේ නැහැ. දැන උගත්කම්, පරිණත භාවයන්, අත්දැකීම් වලින් අනූන වීම, බුද්ධිය මෙහෙවා කටයුතු කිරීම, කුසලතාව, සංවිධාන ශක්තිය, ඉදිරි දැක්ම මේවා පිළිබඳව හිතුවහම මේ සියල්ල සමානව ලෝකේ කාටත් පවතින්නේ නැහැ. ඒ ඇයි? අන්න ඒක තමයි බුදුරජාණන් වහන්සේ චුල්ල කම්ම විභංග සූත්‍රයේදී පැහැදිලි කරන්නේ පින්වතුනි. අපි කරන ක්‍රියාවල චේතනාව මුල් කරගෙන කරනු ලබන ක්‍රියාවල ප්‍රතිඵලය නිසා තමයි එක එක්කිනා තුළ මේ වෙනස්කම් ඇති වෙලා තියෙන්නේ. කාටත් සමානව දක්ෂතා, සමානවම හැකියා, සමානවම පුද්ගලයන්ට සංවිධානාත්මක ශක්තිය දක්ෂතාවය පවතින්නේ නැහැ. මොකද එකිනෙකා කරන කටයුතු එකිනෙකට හාත්පසින්ම වෙනස් නිසා. හැම දෙයකටම සිත මුල් වෙනවා පින්වතුනි. මනෝ පුබ්බංගමා ධම්මා මනෝ සෙට්ටා මනෝමය. මනසයි ශ්‍රේෂ්ඨ. මනසයි මුල් වෙන්නේ. ඒ නිසා මේ මනස තමයි ප්‍රධාන. එතකොට චේතනාව මුල් කරගෙන සිදු කරනු ලබන ක්‍රියාවල ප්‍රතිඵල නිසා තමයි අපි අතරේ උස් පහත් බව, අපි අතරේ දුප්පත් පොහොසත් බව, අපි අතරේ ලස්සන අවලස්සන බව මේවා තීරණය වෙලා තියෙන්නේ කියලා බුදුහාමුදුරුවෝ පෙන්වනවා. ඒ නිසා සමහරුත් සෑහෙන උත්සාහ කරනවා, විවිධ ව්‍යාපාර පටන් ගන්නවා, නමුත් අසාර්ථකයි. හේතුව අපි සංසාරයේ මේ පරිත්‍යාගය පුරුදු කරලා නැහැ. සංසාරයේ පරිත්‍යාගය අපි පුරුදු කළා නම් පින්වතුනි අන්න අපිට ලැබීම පැහැදිලිවම ඉතා ඉහළින් පවතිනවා. ඒක හොඳට පේනෝනේ සීවලී මහරහතන් වහන්සේගේ චරිතය ගත්තාම උන්වහන්සේ සංසාරයේ දීම, පරිත්‍යාගය, දානය පුරුදු පුහුණු කළ උතුමෙක්. ඒ නිසා උන්වහන්සේට කාටත් වඩා ලැබීම් තිබුණා. ඒ නිසා තමයි ලාභීන් අතර අග්‍රස්ථානයට පත් වුණේ පින්වතුනි. ඒ නිසා දුන්නු තරමටයි ලැබෙන්නේ. අපි සංසාරේ දීලා නැතුව නිකම් ප්‍රාර්ථනා කර කර හිටියට ලැබේවා කියලා ලැබෙන්නේ. ඒ නිසා තමයි පුද්ගලයන් අතරේ භවභෝග ලැබීමේ වෙනස්කම් පවතින්නේ. ඒ නිසා අපටත් හැකි පමණ මේ පරිත්‍යාගය, මේ දානය අපි පුරුදු කරන්න ඕන පින්වතුනි. ඒක තමයි පළවෙනි කරුණ. අපි කැමති භවභෝගවලට, භවභෝග තියෙනවා නම් අපේ හිත පිනවනවා, අපි සතුටු කරනවා. ඉට්ටා කන්තා මනාපා. හැබැයි දුර්ලභයි. දෙවනි කරුණ පින්වතුනි ශරීර වර්ණය කිවත් රූප ස්වභාව. ලෝකයේ සියලු මිනිසුන් එක වගේ නෑ. නානත්ත කායා නානත්ත සංඥා. කායික රූපය බැලුවහම වෙනස්. සිතුවිලි බැලුවහමත් වෙනස්. දැන් හිතනවා අම්මා තාත්තා පෞරුෂය හොඳ නම්, හැඩරුව තියෙනවා නම් දරුවත් හැඩරුවයි කියලා. නෑ පින්නතුනි. අම්මා තාත්තා කොච්චර ලස්සනට පෞරුෂයෙන් හැඩරුවව හිටියත් සමහර පවුල්වල දරුවන් අවලස්සනයි, අංග විකලයි, මන්ද බුද්ධිකයි.
මෙන්න වෙනස. සමහර පවුල්වල පින්වතුනි අම්මා තාත්තා ඒ තරම් හැඩරුව නැහැ. ඒ වුණාට උපදින දරුවා පුදුම තරම් ලස්සනයි. මනා පෞරුෂයකින් යුක්තයි. එකම පවුලේ එකම අම්මා තාත්තගේ දරුවෝ එක විදියට බිහි වෙන්න ඕනනේ. එකම ශරීරයකින් බිහි වෙනවා නම් එකම ඥානමය ශක්තියකින් බිහි වෙනවා නම් දරුවෝ කවුරුත් එකම මුහුණුවරින් එකම හැඩරුවකින් බිහි වෙන්න ඕන. එහෙම වෙන්නේ නැහැ. එහෙනම් අම්මා තාත්තා අප බිහි කරන්න දායක වුණාට අපි එකිනෙකා තම තමන් කරගත් සංසාරයේ කුසල අකුසල භාවය අපේ රූප ස්වභාවයට වර්ණ සම්පත්තියට පෞරුෂයට තේජසට බලපානවා පින්වතුනි. ඒ නිසායි සමහර අය දකින්න ප්‍රියයි මනාපයි. ඉතින් මේ ශරීර ස්වභාව ශරීර වර්ණය පින්වතුනි හැඩරුව කියන එකටත් ඉට්ටා කන්තා මනාපා කැමති සිත සතුටු කරනවා හොඳ රූපයක් තියෙනවනම් හිත පිනවනවා. හැබැයි දුර්ලභයි. මේ ලෝකයේ බිහි වුණාට පස්සේ ශරීරය හැඩගන්වන්න ශරීරය පැහැපත් කරවන්න කොයි තරම් දේවල් කරනවද බලන්න පින්වතුනි මේ මිනිස්සු. විවිධ ආලේප වර්ග විවිධ ක්‍රීම් වර්ග විවිධ ශල්‍ය කර්ම සිද්ධ කරමින් විවිධ ආහාර වර්ග ගනිමින් විවිධ ව්‍යායාම කරමින් කොයිතරම් වෙහෙසෙනවද ශරීරයේ හැඩය ශරීරයේ වර්ණය ශරීරයේ පැහැපත් බව ශරීරයේ රූප ස්වභාව රැක ගන්න. දැන් බලන්න සංසාරේ කරපු අප්‍රමාණ කුසලානිසංස බලයෙන් බුදුරජාණන් වහන්සේගේ ශරීරයේ කෙනෙකුට මෙන්න මේ විදියට මෙතන තිබුණා නම් හොඳයි. මෙන්න මේ අඩුපාඩුව නැති වුණා නම් හොඳයි කියලා කියන්න තරම් කිසිදු අඩුවක් නැහැ පින්වතුනි. උන්වහන්සේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණ වලින් සමන්විතයි. 80ක් අනුව්‍යංජන වලින් සමන්විතයි. ව්‍යාම ප්‍රභා කේතුමාලාවන්ගෙන් සමන්විතයි. දකින්නන්ගේ සිත් පිනවන නැවත නැවත බලන්නට හිතෙන ශරීර ස්වභාවයක් උත්තුංග දේහයක් බුදුහාමුදුරන්ට තිබුණා. ඉතින් ඒ සාරා සංක කල්පලක්ෂයක් මුළුල්ලෙහි පාරමී පුරපු මෛත්‍රිය පුරුදු කරපු නිසාම උන්වහන්සේට ඒ රූප ස්වභාව ආවේ. එහෙනම් පින්වතුනි මේ ශරීර අලංකාරය පැහැපත් බව වර්ණවත් බව පෞරුෂය තේජස පවතින්න නම් අපි සංසාරේ මේ භවයේ අපට එය තියෙනවා නම් එය පවත්වන්නත් ඉදිරි භවවලදී කෙනෙකුට එහෙම නැත්තම් හොඳ රූපයක් ඉදිරි භවයකදී ඒ රූපය පැහැපත් බව වර්ණ සම්පත්තිය ඇති කර ගන්න නම් අපි තුල පුරුදු පුහුණු කළ යුතු කුසල ශක්තියින් කීපයක් තියෙනවා. අන්න ඒ රූපය හොඳින් පවත්වා ගන්නට නම් අපි තුල පුරුදු පුහුණු කරන්න ඕන පින්වතුනි. අපි තුල තියෙන ඊර්ෂ්‍යාව, ක්‍රෝධය පිටු දැකලා අපි තුල ඇති කර ගන්න ඕන මධ්‍යස්ථ චිත්ත ශක්තිය. අන්න ඒගේ දියුණුව දැකලා සතුටු වෙන ගතිය. මෛත්‍රිය, ක්‍රෝධය පිටු දැකලා මෛත්‍රිය පුරුදු කිරීම. අන්න ඒගේ රූපයට ඊර්ෂ්‍යා නොකිරීම. ඔවුන්ගේ වත්කමට, ධනයට, පෞරුෂයට, තේජසට ඊර්ෂ්‍යා නොකිරීම සහ සියලු දෙනා සුවපත් වේවා කියන මේ මෛත්‍රී සහගත චේතනාව පුරුදු පුහුණු කළොත් ඊ타ම ශරීර ස්වභාවයෙන් යුක්ත ජීවිතයක් ඔබටත් ඇති කරගන්න පුළුවන්. ඒ නිසා අන්න ඒ පිළිබඳව ඔබත්
අදම හිතන්න ඕන පින්නතුනේ. එහෙම නැතුව ඒ කුසල ශක්තිය වර්ධනය කරගන්න නැතුව ශක්තිමත් නැතුව මොන ආලේප ගෑවත් ඇති වැඩක් නැහැ. මෛත්‍රියේ බලමහිමේ කොච්චරද පින්නතුනි. මිනිස්සු අතර ප්‍රසාදයට පත්වන ඒ වගේම මුහුණේ ප්‍රියකරු බව ගොඩ නැගෙන පුද්ගලයන් අතරෙහි ජනප්‍රිය වන ස්වභාවය ඇති වෙන්නේ මේ මෛත්‍රියේ ප්‍රතිඵලය නිසා. තුන්වෙනි කරුණ තමයි නිරෝගීකම. එයත් ඉට්ටා කන්තා මනාපා. හැබැයි දුර්ලභ. නිරෝගීකමත් අපි කැමති නිරෝගීකමට. නිරෝගීකම තියෙනවා නම් අපේ සිත පිනා යනවා. සිත සතුටු කරනවා. හැබැයි පින්නතුනි එයත් දුර්ලභයි. සමහර උපතින්ම ලෙඩ මුළු ජීවිත කාලයේම ලෙඩ ඇඳේ. උපතින්ම නැගිටින්න බෑ සමහර දරුවන්ට. එහෙමම ඉඳලා අවුරුදු 10ක් 15ක් 20ක් 30ක් ඉඳලා මැරිලා යනවා. තමන්ගේ දෙපයින් නැවිදින්න බෑ. සමහර උපතින්ම අංග විකලයි. සමහර උපතින්ම මන්ද බුද්ධිකයි. මොනවා හෝ ලෙඩක් සමහරුන්ට තියෙනවා. ජීවිතේ කවදාවත් නිරෝගීව ඉන්න බෑ. පින්වතුනි මේ නිරෝගී සැපත අපට තියෙනවා නම් මොනතරම් භාග්‍යයක්ද. ආරෝග්‍ය පරමාලාභා. ලෝකයේ තියෙන ලොකුම ලාභය නිරෝගීකම. නිරෝගීකමේ වටිනකම කෙනෙකුට දැනෙන්නේ නැහැ නිරෝගීව ඉන්නකම්. ලෙඩ වුණාම තමයි නිරෝගීව ඉන්න තිබුණා නම් කියලා දැනෙන්නේ. මේ කාලේ ඒක හොඳට දැනෙනවා. මේ කොවිඩ් වසංගතයත් එක්ක මේ ලෙඩෙන් බේරෙන්න ලෙඩ නොවි ඉන්න අපි කොච්චර වෙර දරන්න ඕනද පින්නතුනි. බලන්න. ඒ නිසා විවිධ අසනීප වලින් පීඩා විඳින මිනිස්සු ඒ ලෙඩක් නැතුව ඉන්න තිබුණා නම් කියලා කොච්චරනම් පසුතැවෙනවාද? කොච්චරනම් දුක් වෙනවද පින්නතුනි? මේක තමයි ඇත්ත. මේක තමයි යථාර්ථය. නිරෝගී බව අපි කවුරුත් කැමතියි. රජෙක් වුණත් වැඩක් නැනේ පින්වතුනි ලෙඩෙක් නම්. ඒ නිසා කායික අසනීපයකින් තොරව මානසික අසනීපයකින් තොරව ඉන්න ලැබෙනව නම් ඊට වඩා දෙයක් නැහැ. පින්වතුනි බක්කුල මහරහතන් වහන්සේ බලන්න නිරෝගී මත් භික්ෂූන් අතර අග්‍රස්ථානයට ලැබූ උතුමෙක්. උන්වහන්සේ අවුරුදු 160ක් පමණ කාලයක් ආයුෂ භුක්ති විඳේ. කිසිදු හිසකැක්කුමක් හෙම්බිරිස්සාවක් කිමිහුමක්වත් මුළු ජීවිත කාලේ උන්වහන්සේට ඇති වෙලා නැහැ. කොයිතරම් නිරෝගිමත්ද? අපිත් නිරෝගීව ඉන්න ලැබෙනවා නම් කොච්චරනම් භාග්‍යයක්ද කියලා ඔබ අනන්තවත් හිතලා ඇති. හැබැයි පින්නතුනි එයත් නිකං පහළ වුණේ නැහැ. බක්කුල මහරහතන් වහන්සේට සංසාරේ උන්වහන්සේට කරන ලද කුසලානිසංස බලයෙන් තමයි නිරෝගීකම ලැබෙන්නේ. පින්නතුනි අපට නිරෝගීකම ලැබෙන්න අපිත් සංසාරේ කුමක්ද කරන්න ඕන? ඒ තමයි එකිනෙකාට හිංසා පීඩා කරන එකෙන් වළකින්න ඕන. අපි කාගේ හරි වචන කියලා හිත රිදෙව්වනම් කෙනෙකුට හිංසා කළා නම් මනසින් මානසික පීඩාවකට ලක් කරා නම් නින්දා කළා නම් උපහාස අපහාස කළා නම් එයා මානසිකව පීඩා විඳ එකේ ප්‍රතිඵලය තමයි අපට මානසික පීඩා එන්නට හේතුව. අන්න මනස ලෙඩ වෙන හැටි. අන්න මනසින් දුකින් ඉන්න අපට අවස්ථාව උදා වෙච්ච හැටි. ඒ නිසා අනේකාට මානසික සැනසීම දුන්න නම් අනිකා තුල මානසික සතුට ඇති කරන්න අපි කටයුතු කළා නම් ඔහු මනසින් ධර්මකාමී තත්වයට යන්නට අපි ඉඩ සැලැස්සුව නම් ඔහුට
ප්‍රශංසා මුඛයෙන් අපි කතා කරලා මනසේ සතුට ඇති කළා නම් අපිටත් මානසික අසනීප තත්වයකින් තොරව පින්නතුනි ජීවිතය ගෙවන්න භාග්‍ය ලැබෙනවා. ඒ වගේම අපි එකිනෙකාට හිංසා පීඩා කළොත් කායික වශයෙන් විවිධ හිංසා පීඩා අතපයට ඇඟ පසඟට විවිධ කායික වශයෙන් හිංසා පීඩා කළ එකේ සංසාරේ ප්‍රතිඵලය තමයි අපි කායික වශයෙන් අසනීප වුණේ. කෙනෙකුට දැන් බුදුරජාණන් වහන්සේ අපට පේනවා බුද්ධ වංශ පාළියට ගියහම බුදුරජාණන් වහන්සේට පවා සංසාරේ යම් යම් කරපු කර්ම විපාක දුන්නා. බුද්ධත්වයේ ලැබපු උතුමෙක්. බලන්න පින්වතුනි, ඒ කියන්නේ අපි කරපු දැන් බලන්න මුගලන් මහරහතන් වහන්සේට බලන්න සංසාරේ කරපු කර්මයක් හොරුන්ගෙන් පහර කෑමට ලක් වුණා. බලන්න. එහෙනම් අපි යමෙකුට හිංසා කළොත් කායික වශයෙන් පීඩාවට පත් කළා පහර දීලා තියෙනවා නම් අනිවාර්යෙන්ම අනුන්ට වද හිංසා කළ ප්‍රතිඵලය තමයි අපිට මේ භවයේ විවිධ රෝග අසනීප පීඩාකාරී තත්ත්වයන්ට අපිත් ලක් වෙනවා. එහෙනම් ඔබ හිතට ගන්න ඕන මොකද්ද? මං කවදාවත් කිසිම කෙනෙකුට කායික වශයෙන් වේවා මානසික වශයෙන් වේවා හිංසාවක් පීඩාවක් නම් කරන්නේ නැහැ. මෙන්න මේ චේතනාව ඔබ තුල ඇති වුණොත් ඔබට මේ භවයේ නිරෝගීකමත් සසර නිරෝගීකමත් ලැබෙනවාට කිසිදු සැකයක් නැහැ පින්වතුනි. හතරවෙනි කරුණ තමයි පින්වතුනි මේ කරුණු 10න් හතරවෙනි කරුණ සීලය. පින්වතුනි සීලයත් සීලවන්ත භාවයට අපි කැමතියි. අපේ ළඟ සිල්වත් මිනිස්සු ඉන්නවනම් වැරදි නොකරන මිනිස්සු ඉන්නවනම් හොඳ චේතනාවෙන් කටයුතු කරන මිනිස්සු ඉන්නවනම් අපි කැමතියි. හැබැයි සීලවන්ත වූ පිරිසක් ඉන්න අය අතරේ අපිට උපදින්න පින්වතුනි එයත් දුර්ලභ කරුණක්. අපි කැමති වුණත් අපි සතුටු වුණත් දුර්ලභයි. ඒ නිසා අපි සීලවන්ත භාවය පින්වතුනි අපි ඇති කරගන්න උත්සාහ කරන්න ඕන. මොකද සීලවන්ත පිරිසක් ඉන්නවනම් තමයි එකිනෙකා අතර එකිනෙකාට උදව් කරගන්නා සාමය සතුට සමාදානය පවතින මානව හිමිකම් රැකෙන බියෙන්සකෙන් තොරව ජීවත් වන තමන්ගේ දේපලවලට කිසිදු හානියක් නැති සංවර විනයගරුක සත්‍ය භාවිත කරන සිහියෙන් බුද්ධියෙන් කටයුතු කරන සමාජයක් නිර්මාණය වෙන්නේ සීලය තියෙන සමාජයකයි. දැන් බලන්න පන්සිල් යම් තැනක රැකෙනවා නම් මේ පංචශීල ප්‍රතිපත්තිය තියෙන තැන කවුරුත් මිනිස්සු මේ ආරක්ෂා කරනවා නම් එතන කාටවත් හිංසා වෙයි කියලා බය වෙන්න ඕන නැහැ. මාව මරා දාවි කියලා බය වෙන්න ඕන නැහැ. මගේ දේපල මංකොල්ල කාවි, හොරකම් කරાવી, උදුර ගනීවි බය වෙන්න දෙයක් නැහැ. මට මගේ පෞල් ජීවිතයට හානියක් වෙයි අවිශ්වාසයි මෙයා කියලා තත්ත්වයක් ඇති වෙන එකක් නැහැ. අහවලා බොරු කියයි, මාව රවටයි, අපිව කොටවයි, මගේ හිත රිදවන වචන කියයි. එහෙම කිසිම ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. එහෙනම් බලන්න සිල්වත් සමාජය කොච්චර ගුණගරුකද? සිල්වත් සමාජය එදිනෙදා ජීවිතයට කොයිතරම්නම් පාදක වෙනවද? ඒ නිසා පින්වතුනි සීලවන්ත භාවය එදිනෙදා සමාජය සුරක්ෂිත වෙන්නත් ඒ විතරක් නෙවෙයි ලෝකෝත්තර මාර්ගඵල අවබෝධය සඳහා නිර්වාණය සඳහා එක එල්ලේම සීලය බලපානවා. ඒ විතරක් නෙවෙයි
සීලවන්ත භාවය නැතුව සුගතියක උපදින්න බැහැ. විවිධ වැරදි කර කර පංච දුෂ්චරිත කර කර දස අකුසල් කර කර ඉඳලා කවදාවත් සුගතියක උපදින්න බෑ. ඒ නිසා සුගතියක උපදින්න සීලවන්ත භාවය පැහැදිලිවම හේතු වෙනවා. ඒ නිසා පින්නතුනි සිල්වත් වීම අතිශය වැදගත්. පස්වෙනි කරුණ තමයි බ්‍රහ්මචර්යාව. පින්වතුනි අපි අතරේ තියෙන දුර්ලභ කරුණක් තමයි බ්‍රහ්මචර්යාව. අපි අතරේ ඇති කරගත යුතු එහෙත් දුර්ලභ. බ්‍රහ්මචර්යාව කියන්නේ උතුම් හැසිරීම කියන එකයි. මේ උතුම් හැසිරීම පැවිද්දන් තුල පැවිදි වුණාට පස්සේ බ්‍රහ්මචාරී ජීවිතයකුයි ගත වෙන්නේ. නමුත් ගිහි පින්වතුන් විවාහක ජීවිතයක් ගත කරනවා. දරුවෙක් විවාහ වෙනකන් කුමාර කාලි කුමර බඹසර කුමරි බඹසර ආරක්ෂා වෙන්න ඕන. විවාහ වුණාට පස්සේ විනයගරුක සංවර කාම මිත්‍යාචාරයෙන් වෙන් වුණු කෙනෙක් බවට පත් වෙන්න ඕන. පින්වතුනි ඒ අතරේ අපි බෞද්ධයෝ හැටියට නිර්වාණය සාක්ෂාත් කරගන්න බලාපොරොත්තු වෙනවා. එතකොට එහිදී අවශ්‍ය වෙනවා සුඛා විරාගතා ලෝකේ කාමානං සමතික්කමෝ. විරාගී බව ඇති කරගන්න ඕන. කාම සම්පත් වලින් ඈත් වෙන්න ඕන. එතකොට මේ සඳහා අවශ්‍යයි පින්වතුනි අපිට බ්‍රහ්මචාරී ජීවිතය හුරු කරගන්න එක. අන්නේ නිසා තමයි පින්වතුනි අපි එදිනෙදා පන්සිල් රකින්න ගමන් පොහොය දවසට අටසිල් සමාදන් වෙන්නේ. දැන් අෂ්ටාංග සීලය සමාදන් වෙන කෙනා උදේ 6 සිට හෙට පහන් වනතුරු හෙට උදෑසන 6 වන තෙක්ම මේ සිල්පද 8 ආරක්ෂා කරන්න ඕන. එතන ශික්ෂාවක් සමාදන් වෙනවා අබ්‍රහ්මචාරී තත්වෙන් වෙන් වෙනවයි කියලා. අබ්‍රහ්මචර්යා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අබ්‍රහ්මචර්යාවෙන් වෙන් වෙනවා නම් බ්‍රහ්මචර්යාවට අවතීර්ණ වෙන්න. එහෙනම් එදා දවසේ නිවැරදිවවත් කාමාස්වාදයක් ලබන්න පෙළඹෙන්නේ නැහැ. මාසෙකට එක දවසයි. එදා ගන්නේ අපි ආදර්ශයට මහරහතන් වහන්සේගේ මහරහත් මෙහෙණින් වහන්සේගේ චරිතයෙන් ආදර්ශයක්. අන්නේ ආදර්ශය අපේ ජීවිතයට අරගෙන ඒ අනුව අපි ක්‍රියාත්මක වෙන්න ඕන. එතකොට ඒ චරිතයට අනුව අපේ ජීවිතේ අපි අද දවසේ ගත කරනවා. අපි රාත්‍රිය පහන් කරන්නේ බ්‍රහ්මචර්යාවෙන්. එතකොට ධර්ම සාකච්ඡා කරමින් භාවනා කරමින් පරිත්‍රාණ ධර්මයේ දේශනා කරමින් මෙන්න මේ විදියට තමයි එදා රාත්‍රිය පහන් කරන්නේ. ඒ නිසා පින්නතුනි එදිනෙදා පන්සිල් රකින්න ගමන් මාසෙකට එක දවසක් බ්‍රහ්මචාරී ජීවිතයක් ගත කරන්නට හුරු කර ගැනීම අපි තුල අර රාගය අඩු කරගන්න කාමය අඩු කරගන්න ගනු ලබන මනා පුහුණුවක්. මේ පුහුණුව අපි ඇති කරගන්න ඕන. එතකොට තමයි යම් දවසක සමස්ත කාමයෙන් වෙන්වීමේ වාග්ය අපට ලැබෙන්නේ. එතකොට ඒකත් අතිශය වැදගත් කරුණක්. 6 වෙනි කරුණ තමයි පින්නතුනි කල්යාණ මිත්‍රත්වය. හොඳ යාළුවෙක්, කල්යාණ මිත්‍රයෙක්, සත්පුරුෂයෙක් අපට ඉන්නවනම් අපි කොයිතරම් වාග්ය සම්පන්නද පින්නතුනි. කල්යාණ මිත්‍රයෙක් ඉන්නවනම් පැරණි කියමනක් තියෙනවා මිත්‍රයෙක් නැති ජීවිතයේ සාක්ෂියක් නැති මරණයක් කියලා. එහෙනම් අපි නිර්වාණ මාර්ගයට යන්නේ
කල්යාණ මිත්‍රයෙකුගේ ඇසුරෙන්. කල්යාණ මිත්‍රයෙක් නැතුව අපට කවදාවත් නිවන් දකින්න බෑ. එහෙනම් කල්යාණ මිත්‍රයෙක් ඉන්නවනම් අපි කැමතියි. ඉට්ටා කන්තා මනාපා. හැබැයි දුර්ලභයි. අපි ආශ්‍රය කරන පුද්ගලයෝ මේ එදිනෙදා උදව්වක් කරගන්න. ඒ කල්යාණ මිත්‍රයෝ නෙමෙයි පින්නතුනේ. ඒ අත් උදව්වට ගන්නයි. කල්යාණ මිත්‍රයා සත්පුරුෂයා දුර්ලභ නිසා තමයි පින්නතුනේ අපි පින්කමක් කරලා ප්‍රාර්ථනා කරන්නේ. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්‍යා යාව නිබ්බාන නිවන් දකින්නකම් බාලයෙක් අසත්පුරුෂයෙක් දුර්ජනෙක් ආශ්‍රයට නොලැබේවා. සත්පුරුෂයෙක්ම කල්යාණ මිත්‍රයෙක්ම ආශ්‍රයට ලැබේවා. මේක සුලභ වුණා නම් අපි එහෙම ප්‍රාර්ථනා කරන්න ඕන නෑනේ පින්වතුනි. ඒ නිසා කල්යාණ මිත්‍රයෙකුගේ ඇසුරත් දුර්ලභයි. හැබැයි අත්‍යවශ්‍ය දෙයක්. අපි යහපත් වෙන්න, අපි ගුණගරුක වෙන්න, අපි තුල හැදියාව ඇති වෙන්න, සදාචාර සම්පන්න බව ගොඩනැගෙන්න, ධර්මයෙන් දැනුවත් වෙන්න, නිවන් මාර්ගයට අපිට ප්‍රවිෂ්ඨ වෙන්න කල්යාණ මිත්‍රයා සත්පුරුෂයා තමයි බලපාන්නේ. ඒ නිසා සත්පුරුෂයෙකුගේ ඇසුර අපට කොයිතරම්නම් අපේ ජීවිතයට වටිනවද පින්නතුනි. ඒ නිසා අපි තුල මේ මිත්‍රත්වය කියන එක ව්‍යාප්ත කරන්න උත්සාහ කරන්න. මෛත්‍රිය ව්‍යාප්ත කරන්න උත්සාහ කරන්න. ඒකේ ප්‍රතිඵලය නිසා තමයි පින්නතුනි අපට ලැබෙන්නේ හොඳ මිතුරෙක් ඇසුරට. දැන් බලන්න සමහරුන්ට පරිවාර සම්පත්තිය තියෙන ඕන තරම්. සමහරුන්ට හදිස්සියට උදව්වක් ඉල්ල ගන්න. එක මිනිස්සෙක් හොයාගන්න නෑනේ. ඒ නිසා අන් අයට උදව් කිරීම යහපත් මිතුරෙකු ලබා ගැනීමට බලපානවා. බුද්ධ කාලේ බුදුරජාණන් වහන්සේගේ කාලෙත් එක හාමුදුරු කෙනෙක් අසනීපව. උන්වහන්සේ බලන්න කවුරුවත් නැහැ. මේකට හේතුව බුදුහාමුදුරුවෝ පෙන්වා දෙනවා. උන්වහන්සේ කාටවත් උදව් කළ කෙනෙක් නෙවෙයි. ආත්මාර්ථකාමීව හිටපු කෙනෙක්. ඒකේ ප්‍රතිවිපාකය තමයි අර. ඒ නිසා අන් අයට උදව් කිරීමේ ගුණය ආත්මාර්ථකාමීව ජීවත් වෙනවා නෙමෙයි. අන් අයට ශක්ති පමණින් වචනෙන් ධනෙන් මිල මුදලින් ඒ වගේම යම් යම් ආධාර උපකාර කිරීම වලින් පොත්පත් සැපයීමෙන් කෑම වර්ග සැපයීමෙන් ඇඳුම් පැළඳුම් සැපයීමෙන් ගේ දොර හදාගන්න උදව් කිරීමෙන් අපට පුළුවන් අනිකාට යම් කිසි රුකුලක් වෙන්න. ඒ නිසා අන් අයට උදව් කරන එක මිත්‍රත්වය ගොඩනගා ගන්න පාදක වෙනවා. ඒ නිසා ඔබත් මේ පිළිබඳව හිතන්න ඕන පින්නතුනි. ඊළඟ දුර්ලභ කරුණ තමයි පින්නතුනි බහුශ්‍රృత බව. බහුශ්‍රృత බව කියන්නේ බොහෝ ඇසූ පිරූ තැන් ඇති බවයි. අපි තුල බොහෝ ඇසූ පිරූ තැන් ඇති බව ගොඩනගාගත යුතු කරුණක්. මේ ඇසූ පිරූ තැන් ඇති බව ඇති වෙන්න නම් බහුශ්‍රృత බව ඇති වෙන්න නම් අනිවාර්යෙන්ම පින්වතුනි ධර්මයේ ශ්‍රවණය කළ යුතුමයි. ධර්මයේ ශ්‍රවණයෙන් තොරව කවදාවත් බහුශ්‍රృత බවක් ගොඩනගා ගන්න බෑ. විවිධ ලෞකික විෂයන් ලෝකේ ඕනතරම් තියෙනවා. ඒ ලෞකික විෂයන්ගෙන් දැනුවත් වෙන්න පුළුවන්. හැබැයි බහුශ්‍රృత කියන තැනට එන්න බෑ. ඒ තැනට එන්න නම් ධර්මය ශ්‍රවණය කළ යුතුමයි පින්නතුනේ. මොකද මේ ධර්මය කියන්නේ සත්‍ය ඇතුළත් දේශනාවක්. මේ තුල නැති දෙයක් නෑ. ලෝකේ සෑම විෂයක්ම මේ තුල තියෙන අතර ලෞකිකත්වය අභිබවා ලෝකෝත්තර තත්ත්වය ගොඩනැගෙන කරුණු කාරණා වලින් මේ සමන්විතයි. එහි අන්තර්ගතය ඒ තරම් ගැඹුරුයි. ඒ නිසා පින්නතුනි ඇසූ පිරූ කෙනෙක් වෙන්නට
ධර්මය ශ්‍රවණය කරන්නටම ඕන. 8 වෙනි කරුණ තමයි පින්නතුනි දුර්ලභ ප්‍රඥාවන්ත බව. අපි කැමති මේ ප්‍රඥාවන්ත බවට. අනේ මටත් එහෙම ප්‍රඥාවක් තිබුණා නම් කියලා හිතෙනවා. නමුත් ප්‍රඥාවන්ත බවත් කොච්චර හිත සතුටු වුණත් කැමති වුණත් පින්නතුනි දුර්ලභයි. ලෝකේ කවුරුත් ප්‍රඥාවන්තයෝ වෙන්නේ නැහැ එක විට. ඒ නිසා ලෞකික වශයෙන් හා ලෝකෝත්තර වශයෙන් මේ අංශ දෙකේම ප්‍රඥාව ඇති කරගන්න අපි වෙහෙස මහන්සි ගන්න ඕන. ලෝකයේ ඇත්ත දකින්න මහන්සි වෙන්න ඕන. ඒ ඇත්ත දකින වැඩපිළිවෙල තමයි පින්නතුනි ධර්මයේ තියෙන්නේ. එතකොට ධර්මයේ තියෙන චතුසත්‍ය අවබෝධය ආර්ය ශ්‍රාංගික මාර්ගය තුල ගමන් කිරීම මේ ප්‍රඥාව ලැබෙන මගයි. එතකොට සමත විපස්සනා කියලා භාවනා ක්‍රම දෙකක් තියෙනවා. මේ දෙක අනුගමනය කිරීමෙන් ප්‍රඥාව අපිට එදිනෙදා ප්‍රඥාවත් ලෝකෝත්තර ප්‍රඥාවත් ඇති කරගන්න පුළුවන්. 9 වෙනි කරුණ ධර්මයට ඇති කැමැති බව, ප්‍රිය බව. ධර්මයේ කැමැති කෙනෙක් වෙන්න මේ සියල්ල ඇති කරගන්න නම් ධර්මය අහන්න නම් ශ්‍රවණය කරන්න නම් පිළිපදින්න නම් ධර්මානුධර්ම ප්‍රතිපන්න වෙන්න නම් ධර්මයට කැමති වෙන්න ඕනේ පින්නතුනේ. සමහරුන්ට බණක් කියනකොටම එපා වෙන ගතියක් එනවා. ඒ කියන්නේ ඒ තරම් පාපකාරී බවක් තියෙන්නේ. මට පහුගිය දවසේ එක මහත්මියක් කතා කරලා කියනවා හාමුදුරනේ ඇයට ඇති වෙච්ච මේ භාවනාව පිළිබඳ ප්‍රශ්න වගේ අහන්නයි කතා කළේ. මුලින් අපට භාවනා කියනකොට නිකන් ඔළුව විකාර වගේ වෙනවලු. පිස්සු වගේ වෙනවලු. භාවනා තියා ඒ ගැන හිතන්නවත් කැමති නැතලු. ඒ වුණාට කල්යාණ මිත්‍රයෙකුගේ ඇසුරෙන් ඒ தත්ත්වයටපත් වෙලා දැන් භාවනාව මං විතරක් නෙවෙයි. මගේ මහත්තයත් මං ඒ තැනට අරගෙන තියෙනවා. මගේ දුවත් මං ඒ තැනට අරගෙන තියෙනවා. අපි 3 දෙනාම දැන් උදේටත් හවසටත් භාවනා කරනවා ස්වාමීන් වහන්සේ. බලන්න කොච්චර වාසනාවක්ද පින්නතුනේ. නේ දැන් ඇය සෑහෙන ඉදිරියට ගිහිල්ලා තියෙනවා. කල්යාණ මිතුරියක් හැටියට මහත්තයත් ඒ තැනට අරන් තියෙනවා තම ස්වාමියා. දරුවා. ඉතින් ඇතිවන ගැටලු निराකරණය කරගන්න මට කතා කරලා අහනවා. ඒ නිසා පින්නතුනි ධර්මයට කැමති වෙන්න ඕන. එතකොට කැමති වුණොත් ධර්ම රසය තරම් වෙන ලෝකේ කිසිම රසයක් නැති බව වැටහෙන්න පටන් ගන්නවා. මේ ධර්මයේ නැමැති සාගරයේ කිමිදෙන්න හිතෙන්නේ එතකොටයි. ඒ නිසා බණපදයක් අහන්න පුරුදු වෙන්නම ඕන පින්නතුනි. ඒ වගේම 10 වෙනි කරුණ තමයි පින්නතුනි සර්ග සැපත. පින්නතුනි අපි කැමති දිව්‍ය ලෝකේ යන්න. දිව්‍ය ලෝකේ යන්න කැමති වගේම අපි කැමති නිර්වාණ සාක්ෂාත් කරගන්න. මොකද ඉපදෙන්න මැරෙනවා. ඉපදුණු දවසේ ඉඳලා විවිධ දුක් ඇති වෙනවා. අපිට පුළුවන් පින්නතුනි දිව්‍ය සම්පත් ලබන්නත් දෙව් මිනිස් නිවන් කියලානේ සම්පත් තුන තියෙන්නේ. දෙවියෙක් වෙලා සැප විඳලා හැබැයි ඒකත් කාම ලෝකයක්. ඒ වුණත් මිනිස්සු කැමති. දුර්ලභයි වුණාට. නිකන් දිව්‍ය ලෝකෙ යන්න බෑ. ඒකට අවශ්‍ය කරන පින්කම් කරන්න ඕන. එතකොට දිව්‍ය ලෝකෙ ගිහිල්ලා ඊළඟට මනුෂ්‍ය ලෝකෙට ඇවිල්ලා බවුන් වඩා නිර්වාණය සාක්ෂාත් කරගන්න. මෙන්න මේ කරුණු 10 ඊටාම දුර්ලභ කරුණු 10ක්. ඒ වගේම කැමැති සතුටු එළවන කරුණු 10ක්. මොනවද මේ කරුණු 10 ආයිත් මතක් කරමු පින්නතුනි. භවභෝග ඇතිවීම. ශරීර වර්ණීය පැහැපත් බව රූප ස්වභාව ඇති කර ගැනීම. නිරෝගීකම. සිල්වත් භාවය. බ්‍රහ්මචර්යාව. කල්යාණ මිත්‍ර සම්පත්තිය. බහුශ්‍රත බව. ප්‍රඥාවන්ත බව. ධර්මයට ඇති ප්‍රිය බව. ස්වර්ග සැපත. මේ කරුණු 10 තමයි මේ සූත්‍ර දේශනාවේ විස්තර කරන්න පින්නතුනි. මම මේ වෙලාවේ හැටියට ඔබට යම් වටහා දීමක් කරන්න උත්සාහ කළේ ඔබේ ජීවිතය තුලත් මේ කරුණු
එකින් එක ඇති කරගත්තොත් ඔබ වාසනාවන්ත මිනිසෙක් බවට පුණ්‍යවන්ත මිනිසෙක් බවට පත් වෙනවා. ඒ නිසා මේ කරුණු ජීවිතයට එක් කරගෙන මෙලොව යහපතත් පරලොව සුගතියත් අවසන අමා මහ නිවනත් සාක්ෂාත් කරගන්නට අපි සියලු දෙනාම උත්සාහ ගනිමු කියලයි අද දේශනාවෙන් ඔබට මතක් කර දෙන්නේ. අද මේ උතුම් ධර්ම දානමය පින්කමෙහි සදැහැති දායකත්වයෙන් කටයුතු කළේ කාලිංග හරිස්චන්ද්‍ර මහතා සහ දීපිකා දොඩංගොඩ මහත්මියයි. මේ දෙපළගේ ප්‍රධාන අරමුණ තමයි සෞදි අරාබියේ රියාද් නුවර සේවය කරන කාලිංග හරිස්චන්ද්‍ර මහතාගේ අගෝස්තු 29 වන දිනට යෙදෙන 53 වන ජන්මදිනය වෙනුවෙන් ආශිර්වාද ප්‍රාර්ථනා කිරීම මේ ධර්ම දානමය පින්කමේ ප්‍රධානතම අරමුණ. ඒ වගේම දැනට රෝගාතුරව සිටින කළුතර විජේරත්න වත්තේ පදිංචි ගුණවතී විතාන මහත්මියට ඉක්මන් සුවය ප්‍රාර්ථනා කිරීම, කාලිංග සංචලා දෙව්මිනි සහ කාලිංග ප්‍රමෝද් මදුෂාන් යන දරුවන්ගේ උසස් අධ්‍යාපන කටයුතු සාර්ථක කර ගැනීමට ආශිර්වාද ප්‍රාර්ථනා කිරීම, අගෝස්තු 27 වන දිනට මිය පරලොව ගොස් වසර 4ක් පිරෙන ඉරාලිස් දොඩංගොඩ මහතාගේ පරලොව ජීවිතය සැපවත් වේවා. ඉක්මන් භවයකදී උතුම් නිර්වාණ සෝයම සාක්ෂාත් වේවායි ප්‍රාර්ථනා කරනවා. කාලිංග සුගතපාල දී ප්‍රේමවතී යන මව් දෙමව්පියන්ටත් සංසාරගත වර්ග පරම්පරාවේ මියගිය සියලුම ඥාතීන්ටත් මේ ධර්ම දේශනාවේ පින් බලයෙන් පරලොව ජීවිත සුවපත් වේවායි ප්‍රාර්ථනා කරනවා. ඒ අරමුණු, ඒ පරමාර්ථයන් ඒ ආකාරයෙන්ම ඉෂ්ට සිද්ධ වේවායි අපි මේ YouTube නාලිකාවෙන්, වස්සාන ධර්ම දේශනා YouTube නාලිකාවෙන් ඔබට ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම දේශකයාණන් වහන්සේටත් ප්‍රාර්ථනීය බෝධියකින් උතුම් නිර්වාණ සම්පත්තිය ලබා ගැනීමට මේ ධර්ම දානමය කුසලය හේතු වාසනා වේවා කියාද ගයාන් දුෂ්‍යන්ත මහතා ඇතුළු වස්සාන ධර්ම දේශනා YouTube නාලිකාවේ සමස්ත කාර්ය මණ්ඩලයටත් සෙත් ප්‍රාර්ථනා කරනවා. ඒ නිසා සියලු දෙනාටම යහපත ශාන්තිය වේවා, උතුම් අමා මහ නිවනම සාක්ෂාත් වේවායි ප්‍රාර්ථනා කරමු. ඔබ සැමට තෙරුවන් සරණයි. වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේ ඔබ ඒ ශ්‍රවණය කළේ සෞදි අරාබියේ රියාද් නුවර සේවය කරන කාලිංග හරිස්චන්ද්‍ර මහතාගේ අගෝස්තු 29 වන දිනට යෙදෙන්නා වූ 53 වන ජන්මදිනය වෙනුවෙන් ආශිර්වාද පතා වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේ සිදු කළ ධර්ම දානමය පින්කමයි. ඒ වෙනුවෙන් පින්බර දායකත්වයෙන් කටයුතු කළේ කාලිංග හරිස්චන්ද්‍ර මහතා සහ දීපිකා දුණංගඩ මහත්මිය යන පින්වත් දෙපළයි. සිදු කළා වූ ධර්ම දානමය කුසලයේ අනුභවයේ බලයෙන් එම පින්වත් දෙපළ ඇතුළු පවුලේ සියලුම දෙනාට නිදුක් නිරෝගී චිරජීවනයේ උදා වේවායි සාදු සිතින් ප්‍රාර්ථනා කරමු. ධම්මසු ඔබ සැමටත් සම්මා සම්බුදු සරණයි. ඔබටත් වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේ දායකත්ව ධර්මදේශනාවක් ප්‍රචාරය කර ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න 071 57 57 13 දුරකථන අංකයට 071 57 57 13 දුරකථන අංකයට WhatsApp, Viber, email මගින් දැන්ම කතා කර ඔබේ දායකත්ව ධර්මදේශනාව දැන්ම වෙන් කරවා ගන්න. ධම්මසූබ සැමට සම්මා සම්බුදු සරණයි. දිනපතා නවතම ධර්මදේශනා ශ්‍රවණය කිරීමට වස්සාන ධර්මදේශනා අපගේ YouTube නාලිකාව දැන්ම subscribe කරන්න. බෙල් අයිකනය ක්ලික් කරන්න.